එළඹෙන සැප්තැම්බර් 21වෙනිදා නවවැනි විධායක ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීම වෙනුවෙන් ජනාධිපතිවරණයේ පැවැත්වීමට නියමිතයි. යන්ව මෙවර ජනාධිපතිවරණයට ඉදිරිපත් වී සිටින අපේක්ෂකයින් සිය වත්කම් බරකම් ප්‍රකාශ අල්ලසෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාවට ලබා දී තිබෙනවා. ප්‍රමිතිය ඉහළයි, සෞඛ්‍ය ආරක්ෂිතයි. විජය කැලි මිරිස්කුඩු සහ විජය මිරිස්කුඩු දූෂණ විමර්ශන පනතේ 81 වගන්තිය ප්‍රකාරව එක් එක් අපේක්ෂකයාගේ ප්‍රසිද්ධියට පත් කළ හැකි වත්කම් බැරකම් තොරතුරු පමණක් අල්ලසෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාව සිය නිල වෙබ් අඩවියේ ප්‍රකාශයට පත් කර තිබෙනවා. එම වත්කම් බැරකම් ප්‍රකාශයට අනුව ස්වාධීන අපේක්ෂකයෙකු ලෙස මෙවර ජනාධිපතිවරණයට ඉදිරිපත් වන වත්මන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ මාසික වැටුප රුපියල් 97,500ක් ලෙස දැක්වෙනවා. වෙනත් දීමනා ලෙස වැටුපට අමතරව ඔහුට මාසිකව ලැබෙන ආදායම රුපියල් 82,191.86ක්. කැලණිය විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරියක් ලෙස කටයුතු කරන ජනාධිපතිවරයාගේ බිරිඳට මාසිකව හිමිවන වැටුප රුපියල් 576,785.50ක්. එමෙන්ම ඇය මැණිකා ස්වර්ණාභරණ ශ්‍රේෂ්ත්‍රයේ මුදල් ආයෝජනයක් සිදු කර ඇති අතර ඇය සතු ස්වර්ණාභරණවල වටිනාකම රුපියල් 665,000ක්. එබෙන්ම බිරිඳට සිය මවගෙන් ලැබුණු රුපියල් 39,00,000ක් වටිනා ස්වර්ණාභරණ කට්ටල කිහිපයක් ඇති බවයි ජනාධිපතිවරයාගේ වත්කම් බැරකම් ප්‍රකාශයේ දැක්වෙන්නේ. කුරුණෑගල මල්පොකුණවත්තේ ප්‍රදේශයේ ඉඩමක්, කොළඹ හත ප්‍රදේශයේ පිහිටි දැනට පදිංචි නිවස හා ඉඩම, නවලපාරේ පිහිටි නිවසක් සහ ඊට අදාළ ඉඩමක් තමට උරුමයෙන් හිමි වූ හා බිරිඳේගත් ඉඩම් ලෙසද දක්වා තිබෙනවා. ජනාධිපතිවරයා සතුව ජීප් රථයක් සහ බෙන්ස් රථ දෙකක් ඇති බවත්, එබෙන්ම රුපියල් 18,50,000ක් බැගින් දෙවරක් බැංකුණයි මුදලක්ද ලබාගෙන තිබෙන බව ඔහු සඳහන් කර තිබෙනවා. මේ අතර මෙවර ජනාධිපතිවරණයට සමගි ජනබලවේගෙන් ඉදිරිපත්ව සිටි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ වත්කම් බැරකම් ප්‍රකාශයට අනුව ඔහු මාසික වැටුපක් ලබන්නේ නැහැ. සිය බිරිඳගේ රූපලාවන්‍ය ව්‍යාපාරයක් සඳහා ඔහු රුපියල් 1,37,68,531.75ක මුදලක් ආයෝජනය කර තිබෙනවා. එබෙන්ම තමාට උරුමයෙන් හිම් වූ ඉඩම් ලෙස විපක්ෂ නායකවරයා වත්කම් බැරකම් ප්‍රකාශය දක්වා ඇත්තේ කහඹිලියා වැටිය ප්‍රදේශයේ පිහිටි පොල් ඉඩමක්. එමෙන්ම රුපියල් 123ක වටිනාකමකින් යුත් ස්වර්ණාභරණ තමන් සහ බෙන් සතුව ඇති බව විපක්ෂ නායකවරයාගේ වත්කම් සහ බැරකම් ප්‍රකාශයේ සඳහන්. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සතු මෝටර රථ ලෙස ඩබල් කැබ් රථ දෙකක්, ලෑන්ඩ් ක්‍රූසර් වර්ගයේ මෝටර රථයක්, 2017 වසරේ මිලදීගත් බෙන්ස් රථයක් පිළිබඳ තොරතුරු දක්වා තිබෙනවා. ජාතික ජනබලවේගයේ ජනාධිපති දුර අපේක්ෂක අනු කුමාර දිසානායක මහතා තමට පාර්ලිමේන්තුවෙන් හිමිවන මාසික වැටුප ලෙස රුපියල් 54,285ක් දක්වා තිබෙනවා. ඊට අමතරව ඔහු දීමනාව සහිත මාසික ආදායම ලෙස දක්වා ඇත්තේ රුපියල් 202,517.34ක්. සිය බිරිඳ රැකියාවක් නොකරන බවත්, ඇය සතුව රත්රන් මාලයක්, වළලු දෙකක්, මුදු දෙකක් සහ කරඹු ජෝඩු දෙකක් ස්වර්ණාභරණ ලෙස ප්‍රකාශයට ඉදිරිපත් කර තිබෙනවා. තමා භාවිත කරන ඩබල් කැබ් රථය, තමා සතු මෝටර රථය බවත්, තමා දැනට පදිංචිව සිටින කඩවත වැටහෙනවත්ත නිවස සහ ඉඩම තමා සතු නීත්‍යානුකූල නිශ්චල දේපල ලෙස අනු කුමාර දිසානායක මහතාගේ වත්කම් බැරකම් ප්‍රකාශය සඳහන්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් ජනාධිපති අපේක්ෂකයෙකු ලෙස ඉදිරිපත් වී සිටින නමල් රාජපක්ෂ මහතාගේ මාසික පාර්ලිමේන්තු වැටුප රුපියල් 54,285ක් වන අතර සියලුම දීමනා සහිතව ඔහුට මාසිකව රුපියල් 104ක ආදායමක් හිමි. සිය බිරිඳද මාසිකව රුපියල් 115,000ක වැටුපක් ලබන බවත් ඔහුගේ වත්කම් බැරකම් ප්‍රකාශය සඳහන්. නමල් රාජපක්ෂ මහතා රුපියල් මිලියන 200ක මුදලක් ණයට ලබා දී, ඉන් මාසිකව රුපියල් මිලියන 3ක පොලී මුදලක් ලබන බවද වත්කම් බැරකම් ප්‍රකාශයේ සඳහන් කර තිබෙනවා. 2020 මාර්තු 31වෙනිදායින් අවසන් වූ මූල්‍ය වර්ෂයට අනුව රුපියල් මිලියන 39ක වටිනාකමකින් යුත් ආයෝජනයන්ද සිදු කර ඇති බව ඔහු සිය වත්කම් බැරකම් ප්‍රකාශයේ දක්වා තිබෙනවා. තමන්ට හිමි විය යුතු රුපියල් මිලියන 31ක් විවිධ පාර්ශ්ව සතු බවත් එම වත්කම් බැරකම් ප්‍රකාශයේ සඳහන් වන අතර, තමා සතුව පමණක් රුපියල් 188ක ස්වර්ණාභරණ ඇති බව එම ප්‍රකාශයේ සඳහන්. එබෙන්ම රුපියල් 142,000ක වටිනාකමකින් යුත් නොකපු මැණික් සංචිතයක් සතු බවත්, රුපියල් 13,80,00,000ක ස්වර්ණාභරණ බින්ද සතු බවත් නාමල් රාජපක්ෂ මහතා සිය වත්කම් බැරකම් ප්‍රකාශයේ සඳහන් කර තිබෙනවා.